හොඳම ටෙලි නාට්‍ය නිළිය සඳහා නිර්දේශිත නාම. ස්වාධීන රූපවාහිනියෙන් විකාශය වූ ටේක් කෙයා ටෙලිනාට්‍යයේ මේනකාගේ චරිතය වෙනුවෙන් දිනක්ෂි ප්‍රසාද්. ඒ වගේම මට ජීවිතේ හම්බෙච්ච හැම පිරිමියෙක්ම මහා අමු මමු ජරා ජරා තිරිසන්නෝ. මං ප්‍රාර්ථනා කරනවා තමුසෙලා සේරම ලබන ආත්මෙක ගෑනු වෙලා ඉපදිලා මං මේ විඳින දුක සිය දහස් ගුණයකින් විඳලා විඳා විඳා මැරි මැරි ජීවත් වෙන්න කියලා. මේක බඩ දරුවම කෙනෙක්ගේ සාපයක්. ස්වාධීන රූපවාහිනී සේවයෙන් විකාශය වූ තත්පරයක් දෙන්න ටෙලිනාට්‍යයේ පූජනී චරිතය නිරූපණය කර තරින්දි ෆර්නෑන්ඩෝ. ජාලිය පුළුවන් ඉක්මනට ගෙදර ඉන්න ප්‍රශ්න අහන්න එපා. ජාලිය සේතා සේතා මගේ සේතා සේතා මගේ මිනිහා මයි දරුවා මරන්න තෝ මං අපි ඔක්කොම මරනවා යකෝ. උඹ ලොක්කට කියපන් මං ඕ මරනවා කියලා. මගේ මිනිහටයි දරුවටයි නියපොත්තක තරම් හානියක් කරොත් මං අපි ඔක්කොම මරනවා යකෝ. ස්වර්ණ වාහිනියෙන් විකාශය වූ සුසුම් රස්තියාදුවෙහි අයිරාගේ චරිතය වෙනුවෙන් චාන්දනී සෙනවිරත්න. අද අර සිස්ටර්ත් එක්ක මං මොන තරම්නම් ඔයා ගැන වර්ණනා කළාද? මං වගේම මේ ඔයත් සමාජ සේවයට බොහෝම කැමැත්තෙන් ඉන්නේ කියලා. ඔය ජොගින් ගියා. ඔයාට මාව වටින්නේ නැති වුණාට අනිත් අයට මාව වටිනවා. ඒගොල්ලන්ට මාව ඕනි. ඒගොල්ලන්ට මං කරන දේවල් බොරුත් නෙමෙයි. හිරණ්‍යයා කසාද බැඳපු මිනිහෙක් එක්ක පැටලිලා. මිනිහට ළමයෙකුත් ඉන්නවලු. ස්වාධීන රූපවාහිනියෙන් විකාශය වූ ටේක් කෙයා ටෙලිනාට්‍යයේ අසිනිගේ චරිතය වෙනුවෙන් රෙබෙකා දිල්රුක්ෂි. ඔයයි මායි වාසල එක්ක ඇඳ බෙදාගත්තට හිත බෙදාගන්න හිතන්නවත් එපා. වාසලගේ අයිතිය තියෙන්නේ මට. අන්න ඒක මතක තියාගන්න.